හරි ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ අප්ඩේට් ආවේ 2024 2/21. ඒ කියන්නේ අද තමයි මේ අප්ඩේට් එක ආවේ. ඕගොල්ලෝ පෙන්නනවා බලගන්න පුළුවන් මම මේ අප්ඩේට් එක දැන් කරලා තියෙනවා. ඉතින් මේක තමයි Chrome එක අලුත්ම version එක 122 version එක. ඉතින් බලමු මේකේ features මොනවද තියෙන්නේ කියලා. මුලින්ම මේක productivity කියන category එක යටතේ feature එකක් අලුතෙන් එකතු කරලා තිනවා. ඒ තමයි save your tab group for later. යන්නේ අපේ tab save කරනකොට ඒක කොහොමද කරන්නේ කියලා බලන්න. දැන් ඉස්සෙල්ලාම right click කරා. ඊට පස්සේ ඔයගොල්ලන්ට එනවා ඕගොල්ලන්ට ඕනි tab එක නම් කරන්න. ඊට පස්සේ save group කියන එක later button එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕනි tab එක save කරලා තියෙන same කියන group එක යටතේ. ඊපස්සේ ඔයගොල්ලෝ තව tab add කරන්න ඕනේ. right click කරන්න add to tab ගිහිල්ලා ඔය same කියන එක යටතට දාන්න. ඔයගොල්ලන්ට ආයෙ බලන්න පුළුවන් මේක save වෙලා තියෙනවා දැන්. මේක save වෙලා තියෙන bookmark යටතේ bookmark bar එකේ බලා ගන්න පුළුවන්. ඉතින් bookmark එකට ගිහිල්ලා ඔයගොල්ලෝ save කරපු file එක name එක දුන්නාම ඔයගොල්ලෝ පෙන්නනවා ඒ save කරපු ඔක්කොම histories එකම ගන්න පුළුවන් ලේසිම ක්‍රමයක් තමයි ඒක. එකට අපලු safety categories යටතේ මොනවද දීලා තියෙන්නේ කියලා. Save help keep your child safe online. ඉතින් මේ Google එක අලුතෙන් ළමයින්ගේ ආරක්ෂාව ගැන ඉල්ලන මේක කරලා තියෙනවා. අපි දන්නවා family link කියලා app එකක් තියෙනවා. ඒ app එක connect කරන්න තමයි මේකේ ප්‍රධාන අරමුණ. ඉතින් family link එක අපිට ගියාම බලා ගන්න පුළුවන් මොනවද මේකේ තියෙන්නේ. special features ඒ වගේම හැමදේම මේකෙන් දැනගන්න පුළුවන්. මේ තියෙන ස්පෙෂල්ම හදලා තියෙන්නේ තමන් ඕගොල්ලෝගේ දරුවන් ආරක්ෂා කරගන්න ඩාර්ක් වෙබ්සයිට් වලින්. මේ family link කියන අපි Google features එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ I'll keep your family safe online තමයි මේගොල්ලෝගේ ටයිටල් එක. තව ටිකක් පහළට ස්ක්‍රෝල් කරාම බලන්න පුළුවන් ඔයගොල්ලන්ට ලැබෙන මේකේ තියෙන features මොනවාද. establish digital ground මේක යටතේ අපිට පුළුවන් screen time එක set කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට access හම්බෙනවා. ඔයගොල්ලෝ මේකට ඔයගොල්ලෝ දරුවන්ගේ account එකක් connect කරාම මේගොල්ලෝ කරන්නේ මොනවද apps මොනවද ඒගොල්ලෝ use කරන්නේ secure calendar child calendar account හැමදේම බලා ගන්න පුළුවන්. stay connected on the go ඒ location එකට පවා මේකෙන් connect වෙන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් වාසියක් අපි location එක උනත් යන්නට lazy පොලේ යන්නේ එන්න තැන් උනත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ app එක අපිට Android සහ official website වලට ගියාම බලා ගන්න පුළුවන් family link එකම download කරලා ඔබට හදා ගන්න පුළුවන්. මම ඒකට ඉස්සරහට වීඩියෝ එකක් ගන්නම් කොහොමද කරන්නේ කියලා. ඊළඟට අපිට Chrome එකේ අලුත් tip එකක් දීලා තියෙනවා. third category translation when you need it. ඔයාලා translate කරගන්න option එකක් හරියට තිබෙනවා. ඉතින් මේ Google Translate එක එකතුලා තමයි මේක දීලා. ඔයම Chrome menu එකට යන්න. Chrome menu settings වලට යන්න. setting වලට ගියාට පස්සේ language වලට යන්න. language එකේ අතෝන language add කරගන්න පුළුවන්. අමතරව people language එකට අමතරව අපිට පාවිච්චි කරන use Google Translate කියන option එක. මේක active කරගන්න ඕනේ. මේක translate දෙන්නේ මම මේක සිංහල කියලා තමයි. ඉතින් ඔයගොල්ලන්ට මෙතන option එක සිංහල කියන එක select කරගන්න පුළුවන්. automatic translate language කියන එක යටතේ add language අපිට language add කරගන්න පුළුවන්. ඉතින් මම සිංහල add කරලා තියෙනවා. add කරගන්නවා. ඉතින් automatically ඔයාගේ website translate වෙනවා. ඊට අමතරව පාඩම් ඒවා translate this language කියලා ඒකට අපිට ඔයා ඉංග්‍රීසි වලට ආයෙ translate වෙනවා. ඉංග්‍රීසි දාන්න පුළුවන් කියන එක. ඒ වගේ ටික තමයි මූලික වශයෙන් කියලා තියෙනවා. ඔයාලට මේ
ගන්න පුළුවන්. යනවා Chrome එකේ help එක යටතේ menu එකේ help එකට යන්න. help එක වෙන්න about Google Chrome කියන එක යටතේ. about Google Chrome ගියාම ඔයගොල්ලෝ මොකක්ද තියෙන අප්ඩේට් version එක කියලා පෙන්නනවා. ඉතින් check for update. මගේ එක නම් දැන් අප්ඩේට් වෙලා තියෙන 122 කියලා ඔයගොල්ලන්ට පෙන්නනවා. ඉතින් ඔයගොල්ලෝ එලා අප්ඩේට් දෙන්න auto update දාලා දෙන auto update ලැබිලා ඇති.